දවසක් ඔයාලා හැම දිනකටම මේ වීඩියෝ එක තමයි මම කම්පියුටර් හાર્ඩ්වෙයාර් ගැන කරන පළවෙනි වීඩියෝ එක. ඉතින් මේකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ කම්පියුටර් එකක CPU ෆෑන් එක මදර්බෝඩ් එකට හයි වෙන මෙන්න මේ පින්ස් කැඩුනහම මොකද කරන්න කියලා. මේ වීඩියෝ එක පටන් ගන්න කලින් යට තියෙන subscribe button එක click කරලා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක press කරන්න. මේ වීඩියෝ එක දිගටම බලලා හොඳයි කියලා හිතෙනවා නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වීඩියෝ එක දැන් පටන් ගමු. mounting pins කරනොත් මොකද කරන්නේ? සමහර අය නම් වැඩක් නැහැ හදන්න බෑ කියලා මේ ෆෑන් එක විසි කරලා දානවා. එහෙම නෙවෙයි. ෆෑන් එක විසි කරන්න ඕනේ නැහැ. මේ pins මාරු කරන විදිහක් තියෙනවා. මේ pin එක අයින් කරලා අපිට අලුත් pin එකක් මේක ඇතුළට දාන්න පුළුවන්. ඉතින් අද ඊළඟට කතා කරන්නේ මේ pins වෙනස් කරන්නේ කොහොමද කියලා. පින්ස් හදා ගන්න ඕන නම් මුලින්ම කරන්න ඕන එක තමයි මෙන්න මේ වගේ අලුත් පින් සෙට් එකක් මොකක් හරි shop එකකට ගිහිල්ලා ගන්න එක. එහෙම නැත්නම් ඔයාට මෙන්න මේ පින් සෙට් එක මොකක් හරි online store එකකින් order කරන්නත් පුළුවන්. මමත් ඒ විදිහට තමයි මෙන්න මේ පින් සෙට් එක order කරගත්තේ. ඉතින් ඔයාට ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මේ ෆෑන් එකේ මේ කැඩලා තියෙන පින් එක කොහොම හරි එළියට ගන්න එක. එළියට ගන්න අපි මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ තියෙන ඊතලේ මෙන්න මේ පැත්තට කරකවලා මෙන්න මේ සුදු පාට එක පොඩ්ඩක් එළියට අදින්න. මෙන්න මේ වගේ ස්ක්‍රූ ඩ්‍රයිවර් දෙකක් අරගෙන මේ ලොක් එකයි මෙන්න මේ තියෙන කළු පාට ලොක් එකයි දෙකම පන්න ගන්න ඕනේ. මේක ටිකක් උඩට ඉස්සුවා නම් ඇති. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ සුදු කෑල්ල එළියට පැන්නාම ටිකක් තදට ඇදලා මේක එළියට ගන්න. මෙන්න මේ විදිහට කළු කෑල්ල එළියට ගත්තට පස්සේ මෙන්න මේ සුදු කෑල්ල අපි මෙතනින් අයින් කරගන්න ඕනේ. ඒකත් ටිකක් හයියෙන් ඇද්දාම එළියට එනවා. මේ විදිහට දෙකම අපි ඇදලා ගත්තට පස්සේ මෙන්න මේ කළු කෑල්ලට අපේ පැකට් එකේ තියෙන අලුත් පින් එක ඇතුළට දාන්න ඕනේ. මේ විදිහට අලුත් එක එළියට අරගෙන මෙන්න මෙතනින් අලුත් පින් එක දාන්න ඕනේ. මෙන්න මේ තියෙන කට්ට මෙන්න මේ මෙතෙන්ට එන විදිහට දාගන්න. ඊට පස්සේ මෙහෙම දැම්මට පස්සේ මේ කළු කෑල්ලත් අරගෙන මෙන්න මේක ඇතුළට දාගන්න. මේක තද කරපුවාම ඇතුළට යනවා. ඔන්න ඔය විදිහට තමයි CPU ෆෑන් එක කැඩිච්ච mounting pin එකකට අලුත් mounting pin එකක් දාගන්නේ. ඉතින් අපි ඊළඟට බලමු මේ ෆෑන් එක කොහොමද කම්පියුටර් එකකට ඉන්ස්ටෝල් කරන්න කියලා. එහෙම නැත්නම් හයි කරන්නේ කොහොමද කියලා. මුලින්ම මේ ෆෑන් එකේ මෙන්න මේ ඊතලේ මෙන්න මේ විදිහට කරකවලා හැම පින් එකකම මෙන්න මේ විදිහට සුදු කෑල්ල පහළට ඇදගෙන තියාගන්න ඕනේ. මේ විදිහට පහළට අදිනවා හැම පින් එකේම. එහම ඇද්දට පස්සේ මේක තමයි CPU ෆෑන් එකේ පවර් ගන්න කේබල් එක. එන්නේ ඒක මෙන්න මේ පවර් තැනට යන්න පුළුවන් විදිහට මෙන්න මේ විදිහට හයි කර ගන්නවා. මෙන්න මේ තියෙන හිල් හතරට මේ ෆෑන් එක දාගන්න ඕනේ. ඊට පස්සේ ෆෑන් එකේ පින් මේ පැත්තට කරකලා මෙහෙම කරකලා පින් හතරම මේ විදිහට තද කරන්න.
ඉතින් ඔයාලට මේ වෙද්දි මේ වීඩියෝ එකෙන් CPU ෆෑන් එක මවුන්ටින් පින් එකක් කරුණාම ඒක කොහොමද අලුත් එක්කට මාරු කරගන්නේ කියලා සහ කම්පියුටරේට ඉන්ස්ටෝල් කරන හැටි කියලා දීලා ඉවරයි. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් press කරලා තියාගන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.